පිරිමි නෙවෙයි උඹලා ගෑනු. මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑනු. ම ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. අවසාන වශයෙන් කුඩ්ඩක් කුඩුවත් ඇරලත් නෑනු. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. මොන කැටයම් දැම්මත් මට නම් රියල් වෙන්නේ නෑ මූ. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්ස. උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් බෙදද්දී. හුත්ත මම රැපර් ලංකාවේ මිල අධිකම. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවේ ප්‍රතිමූර්ති. මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා. දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා. ආහා අනවශ්‍ය ප්‍රශ්න නොදා ගැනීමයි උඹට යෝගී. ගන්නම ආස ඒකමයි කෝලා. ට්‍රැක් ද ස්මෝකා උඹට කුඩ්ඩෙන් නෙවෙයි ස්කෝපා. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. පොඩි බැලිටක් කියපන් උඹගේ ඉන්න කියලා පාඩුවේ නෞකා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. උඹ දාපන් හින්දි ඩුබායි ඔටුවන්ට. උදේ තෝනි කල්ල තෝනි කුත්තා. මගේ සුද්ධ සිංහලෙන් මොනවද අහගන්න ඕනේ උතුමන්ට. උඹ මව උස්ස පසු තැවෙ පසුත්තම. මොන පිටියත් එකයි පිටියත් ඇරපු පොර කුකුලන්ට. කුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. වැරදි නාම වැරදි ස්ථාන වල පැවසීමයි වරද. මගේ වදන් ඇහිලා උඹේ ගෑණි තින්න වේවි. මෙයක් නැති උඹටයි ගැලපෙන ගේ සින්දු. මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. මේ තත්ත්වයට එන්න උඩ ගහන්න වෙනවා හයිසන්බර්ග් බ්ලූම් එක. පිස්සුද හොත්ත මේ තත්ත්වයට එන්න කවුද කළේ උත්සාහ? මං ඕන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට.